සාදරයෙන් පිළිගන්නවා අපි ඉතින් එල්ක ඇතින් එන තාක් වීඩියෝ එකට ඔයාලට දන්නවා අපි කලින් කරපු ඩාවින්චි රිසෝල්ව් කොහොමද ඒක ඩවුන්ලෝඩ් කරන්නේ ඉන්ස්ටෝල් කරන්න කියන වීඩියෝ ගොඩක් ප්‍රසිද්ධ වුණා. ඒක නිසාම අද අපි ඒකේ ටියුටෝරියල් එක උත් අරගෙන එනවා. ඉතින් ඇත්තටම ටියුටෝරියල් එක මම හැමදේම ගැන කියන්නේ නැහැ. අද පළවෙනි ටියුටෝරියල් එක බේසික් ටයිම්ලයින් වෙන ටික මේක දාගන්නේ කොහොමද ඔක කට් කරන්න ඕන ප්‍රීමියර් ප්‍රෝ එකේ බේසික් ටිකම ඩාවින්චි රිසෝල්ව් එකේ කරගන්නේ කොහොමද මම දන්නා මේක පොඩ්ඩක් කම්ප්ලිකේටඩ් වගේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම ඩාවින්චි රිසෝල්ව් ඩවුන්ලෝඩ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ඔයා වීඩියෝ එඩිටර් කෙනෙක් නම් ඔයාට ගොඩක් උදව් වෙයි. මොකද ප්‍රීමියර් එකට වැඩිය පොඩ්ඩක් ඩාවින්චි රිසෝල්ව් එකේ අර හයි නිකන් පොඩ්ඩක් මූවීස් වගේ පැත්තට වෙනකම්ම ගිහිල්ලා දිනවා. මම ඒව ගැන කලින් වීඩියෝ එකේ සඳහන් කරා. කොහොම වුණත් එහෙනම් අපි වීඩියෝට යමු. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඩාවින්චි රිසෝල්ව්. ඔයාලට මම කලින් වීඩියෝ එකේ ඔයාලා තාම ඩාවින්චි රිසෝල්ව් ඉන්ස්ටෝල් කරන්න දන්නේ නැත්නම් පල්ලෙහා තියෙනවා ලින්ක් එක. අතරම මේ වෙනකොට ලේටස්ට් එක තියෙන්නේ ඩාවින්චි රිසෝල්ව් 18. මේක ෆෙයාලයිට් පොඩ්ඩක් ඇඩ්වාන්ස් පැත්තට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයා පළවෙනි පාර පොඩ්ඩක් එඩිට් කරද්දි පොඩ්ඩක් ටියුටෝරියල් එකක් බලලම ඉන්න. මොකද මේක ටිකක් ප්‍රීමියර් වගේ නෙවෙයි. හොඳයි මේ වෙනකොටත් මම මේක ප්‍රොජෙක්ට්ස් කිහිපයක්ම එඩිට් කරලා තියෙනවා. මේ දේවල් අදාළ නැහැ. ඔයා මේ දේවල් ගන්න එපා. මෙන්න මේ අන්ටයිල්ඩ් ප්‍රොජෙක්ට් කියන මෙන්න මේක විතරයි අදාළ වෙන්නේ ඔයාලට. මේ මම කලින් හදපු දේවල් ටික. ඉතින් මේ මෙතන වඩ වෙනදී මේ අන්ටයිල්ඩ් ප්‍රොජෙක්ට් කියලා මේ විදිහ හරි ලකුණකුත් එක්ක මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි මේක ඩබල් ක්ලික් කරාන් පස්සේ තමයි අපිව මේක ඉන්ටර්ෆේස් එකට යන්නේ. ඊට අමතරව නෙට්වර්ක් ක්ලවුඩ් මේ පොඩ්ඩක් ඇඩ්වාන්ස් දේවල් ටිකක් අපිට ෆෝල්ඩර් ඇඩ් කරගන්න. ඒව ගැන මම ඩාවින්චි රිසෝල්ව් වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ස්ටාර්ට් මෙනු එක ගැන. මම මේ අන්ටයිල්ඩ් ප්‍රොජෙක්ට් කියලා මේ තියෙන එක ඩබල් ක්ලික් කරනවා. එතකොට ඔයා මේ විදිහේ තැනකට යනවා. දැන් මේක දැක්ක ගමන්ම ප්‍රීමියර් එකට වඩා හාත්පසින්ම වෙනස්. දැන් ප්‍රීමියර් එක වගේ නෙවෙයි ඉම්පෝට් කරන්න තියෙන මීඩියා පූල් කියලා එකක්. තව මෙතන මේ වගේ කොටස් තව ඩාවින්චි රිසෝල්ව් එකේ තව ඇඩ්වාන්ස් ෆීචර්ස් effects මේ වගේ දේවල් දැක්ක ගමන් ඔයාට අමාරු වුණාට මේ ටියුටෝරියල් කරගෙන යද්දි ඔයාට ප්‍රීමියර් එකටත් වැඩිය ලේසියි කියලා හිතෙනවා. ඔයාගේ ෆස්ට් ස්ටෙප් එක තමයි දැන් මේ ඔයා මෙතන නෙවෙයි ඇත්තටම කිව්වොත් ඉන්න ඕනේ. කියන්නේ මෙතන මේ කට් මෙනු එක. මෙතන මේ යට මෙනුස් ටිකක් තියෙනවානේ මීඩියා, කට්, එඩිට්, ෆියුෂන්, කලර්, ෆෙයාලයිට්, ඩිලිවර්. මෙතන ඔයා ඉන්න ඕනේ මේ එඩිට් කියන ටැබ් එකට ඔයා යන්න. ඒකේ තමයි ඔයා වීඩියෝ එක එඩිට් කරන්න ප්‍රධාන වශයෙන්. දැන් මේක වෙන එකකට ගිහිල්ලා තිබ්බොත් එඩිට් කියන මෙන්න මේ ටැබ් එකට යන්න. ඔයාට ඕනේ මීඩියා පූල් එකට ක්ලිප්ස්. මෙන්න මේ මීඩියා පූල් එකෙන් ඇදගෙන ඇවිල්ලා තමයි එතනට ගන්න ප්‍රීමියර් එකේ වගේ. මෙතනටත් ඔයාට ඉම්පෝට් කරන්න පුළුවන්. ඉම්පෝට් කරන්න අපිට මීඩියා එක ඉම්පෝට් කරලා ඔයාට අවශ්‍ය ක්ලිප් එකක් මෙතනට දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. අඩ වෙනවා ඇති මන් දැනට ඔයාලට උදාහරණයකට මෙන්න මේක ගහගන්න. එතකොට ඔයාගේ ෆ්‍රේම් රේට් එක වෙනස් නම් මේ විදිහේ ප්‍රශ්නයක් අහයි. ගොඩක් දුරට ඔයාට එන්නේ ගන්නෑ. මෙන්න මේ විදිහට මම ක්ලිප් එක ඉම්පෝට් කරගත්තා. ඉතින් මේක හරියට ප්‍රීමියර් එකේ වගේම තමයි ඔයාට ක්ලිප් එක ඉම්පෝට් කරගන්න තියෙන්නේ. දැන් ඔයා ක්ලිප් එක ඇදලා දාන්න තමයි ලෑස්ති වෙන්නේ. මම ටිකක් හෙමින් තමයි ඔයාලට කියන්නේ. මොකද මේ පළවෙනි ටියුටෝරියල් එක පොඩ්ඩක් ඇඩ්වාන්ස් වෙන්න හොඳ නැති නිසා. ඔයාලට පේනවා ඇති මම දැන් මේක ටයිම්ලයින් එකට ඇදගෙන ආවා. ඉතින් අර වෙන්නේ ඇති ටයිම්ලයින් එකට ඇදගෙන ඇවිල්ලා තියෙන වීඩියෝ ක්ලිප් එකක්. අපි මේ ක්ලිප් එකට මේ ක්ලිප් එක අපි මේ විදිහට හයිලයිට් කරගත්තාන් පස්සේ අපිට මේකෙත් අර effect controls වගේ දේවල් ටිකක් තියෙනවා. අර ප්‍රීමියර් වල වගේ වීඩියෝ එකේ settings, audio settings, effects වගේ දේවල් වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන උඩ තියෙනවා පොඩ්ඩක් tools ටිකක්. මෙන්න මේ tools ටිකක් තියෙනවා. මෙන්න මේ විදිහට. හොඳයි මම දැන් මේකේ පළවෙනි ක්ලිප් එක පොඩ්ඩක් ඔයාලට ප්ලේ කරලා පෙන්නන්න. ඔයාට පේනවා ඇති ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. දැන් අපි ඔය ක්ලිප් එක දැන් ඔයාලට කියන්නේ මේ ක්ලිප් එක එන පොඩි වෙන්නේ. ඉතින් ඒක නිසා මම මේක ඔයාලට හොඳට පේන්නේ මෙන්න මෙතන තියෙන්නේ මේ එකතු කිරීම වාක්‍යය මෙන්න මේක උඩ ප්‍රෙස් කරන්න. එතකොට ටික ටික ක්ලිප් එක ලොකු වෙනවා වගේ අපිට හොඳට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මම ඔයාලට කියන මේ උඩ tools
මේක තමයි normally අපේ selection tool එක. ඒකටත් අපිට මෙතන shortcut තියෙනවා. ඒ වගේම trim edit mode කියලා එකක් තියෙනවා. ඒක ගැන මම පස්සේ කියන්නම්. dynamic trim mode කියලා තියෙනවා. මේක අපිට වැඩ ගන්න මේ blade කියන්නේ අර අපි cut කරගන්න tool එක. insert clip කියලා තියෙනවා. මේ ටික නම් ඔයාලා දැම්ම අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහ අර මාකර්ස් තියෙනවා. අර ඔයාලට මතක ඇති. සමහරට ප්‍රීමියර් එක දන්නවනම් මේ මාකර්ස් එහෙම තියෙනවා. හරි. දැන් මේක අපි හිතමු. අපිට කට් කරගන්න ඕන නම් මේ කොටස අපිට පුළුවන් මෙතන කට් බ්ලේඩ් ටූල් එකට ගිහිල්ලා කට් කරන්න ඕන තැන කට් කරන්න. ඊට පස්සේ මම මේක ෂෝට් කට්ස් කියන වීඩියෝ එකක් කරන්න. ඊට පස්සේ මේ දෙක අපිට වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේක ඇතුළට මේ දෙකක් කට් කරගත්තාම මේක ඇතුළට effects add කරගන්න. උදාහරණයක් විදියට මම මේ දෙක මෙන්න මේ දෙක මෙන්න මේ පළවෙනි ක්ලිප් එක highlight කරගන්න. දැන් ඔයාලට වෙනවා දැන් මේ උඩ වීඩියෝ කියලා එකක් තියෙනවා. audio තියෙනවා effects කියලා එකකුත් ඔයාලට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට effects add කරන්නත් පුළුවන්. උදාහරණයක් විදියට මේ තියෙන්නේ අපිට ඇඩ් කරන්න උලන් තවත් effects. උදාහරණයක් විදියට මේ Gaussian blur කියන එක මේකට ඇඩ් කරාම ඒක blur අපිට ඇඩ් කරන්න උලන් blur කරන්න පුළුවන්. මෙන්න මේකේ ආට වෙන ඇති. මෙන්න මේ වගේ අපිට distortion කරලා ලස්සනට හදාගන්න පුළුවන්. ඕකේ. අපි ආයෙත් යමු උඩට. මේ තියෙන අපේ effect එක. අර වෙනවා අපි Gaussian blur තමයි add කරේ. මම මේ effects කියන tab එකට යනවා. දැන් අපිට මේක මෙන්න මේ වගේ අපිට settings කිහිපයක් බලා ගන්න පුළුවන් මේ Gaussian blur කියන එක. ඔයා මොකක් හරි effect එකක් මේකට ඇදලා දැම්මම ඒක settings තියෙන effect කියන channel එක. අපිට මේකේ වැඩි කරන්න පුළුවන් අඩු කරන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට මම මේකෙන් effect එක අයින් කරන්න නම් ඔයාට තියෙන්නේ control Z කියන එක press කරන්න. එතකොට effect එක නැති වෙලා යනවා. හැබැයි අපිට ආයෙත් පාරක් effect එක ඇදගෙන ඉන්න ඕන නම් මම මේ දෙවෙනි clip එකට ඇදගෙන එනවා. එතකොට ඔයාට ආයෙත් ඇදගෙන එනවා. effects කියන කතා කරද්දි මම මේ දෙවෙනි clip එකට දැන් effect එකක් දැම්මා. මම මේක effect settings එකට ගියාන් පස්සේ blur ගතිය හදා ගන්න පුළුවන්. එන්න මේ විදිහට. එතකොට සිද්ධ වෙන්නේ අර අපේ effect එක වදින. උදාහරණයක් විදිහට මම play කරලා වෙන්නුවොත් එන්න විදිහට ඒ කොටස blur වෙනවා. ඉතින් තව අපිට මේ වගේ effects ගොන්නක් තියෙනවා. මෙන්න මේ විදිහේ. දැන් අපි වීඩියෝ කියන එකට යමු. මේකේ තව තියෙනවා මේ dynamic zoom කියලා mode එක. මේක on කරන් ඔයා මේක on කරලා බලන්න. එතකොට අරකට වැඩිය මේක පොඩ්ඩක් zoom වෙනවා වගේ දෙයක් සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ කියන්නේ දැන් මම dynamic zoom off කරාම තියෙන මේ විදිහ. අපි zoom එක දැම්මම පොඩ්ඩක් වැඩිපුර zoom වෙනවා වගේ නිකන්. ටිකක් අර වැඩිපුර අරව ටික පිටිපස්සට යනවා වගේ පොඩි මෝඩ් එකක් එනවා. මෙතන වලට ලයිනර්ස් හදා ගන්නත් පුළුවන්. දැන්ට ඒව ගැන කතා කරන්නේ නැහැ. හොඳයි මම දැන් මේක effect එක අයින් කරගන්නවා. මේක effect එක හරි එහෙනම් අපි effect එක තියෙද්දිම කරමු. දැන් ඔයාට වෙනවා ඇති දැන් මෙතන මේ විදිහ අපේ clips දෙක තියෙනවා. මේ clips දෙකට අපිට color add කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ යට tabs වල මෙන්න මේ color කියලා එක tab එකක් තියෙනවා. මේක press කරන්න. මේක press කරාම ඔයාගේ clip එකේ colors ඔයාට adjust කරගන්න පුළුවන්. දැන් මෙතන ඔයා මේ color correcting ගැන දන්නව නම් මම කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම ආදුනිකයන්ට සහ මේක හරියටම දන්නේ නැති කට්ටියටත් කියලා දුන්නොත් මේක මේ hue saturation කියන tab එකේ අපිට මේ විදිහට wheel එක කරකවලා ලස්සනට colors අපිට මෙහෙ කරලා ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙවෙයි අපිට තව ගොඩක් ඒවා තියෙනවා. මෙතන මේ උඩ ටැබ් එකේ අපිට color wheels තියෙනවා. මෙහෙම dark වැඩි කරන්න අඩු කරන්න ඔය වගේ ගොඩක් දේවල් අපිට colors වල බලා ගන්න පුළුවන්. මං හරියටම color correcting කියලා දෙන්නෙත් නෑ. මම දැනට ඔයා color correcting කියන එක ගැන ප්‍රධාන වශයෙන් දන්නවා නම් මෙතනින් ඔයාලට ගොඩක් කරගන්න පුළුවන් වෙයි. මේ
මම මේන් එක මුලින්ම ඔයාලට කියලා දුන්නේ. එතකොට ඔයාලට වෙන වීඩියෝ එකක් වුණත් බලද්දි ඩාවින්චි රිසෝල්ව් ගැන දලා අදහසක් තියෙනවා. මෙතන අපිට කර්ව්ස් පවා හදන්න පුළුවන්. මේ ප්‍රීමියර් ප්‍රෝ එක වගේම තමයි. ඉතින් අපිට එන්න ඔයගේ හදන්න පුළුවන්. මේ කලර්ස් ඔයා හදද්දී ඔයාට මේ කලර්ස් ඔයා ආස විදිහට ලස්සනට වගේ වීඩියෝ එකේ ස්ටයිල් එකට දැනුණා වගේම ඔයා දන්නා ප්‍රීමියර් ප්‍රෝ එකගේ කීස් එහෙම තියෙනවා මේකට. ඊට අමතරව මෙතන ෆෙයා ලයිට් කියලා තියෙන ඔප්ෂන් එක. හැබැයි මේ ෆෙයා ලයිට් කියන්නේ සම්පූර්ණ වීඩියෝ එඩිටින් ලෝකෙන් අයින් වෙලා වෙනම නෙක්ස්ට් ලෙවල් ගියපු පුංචි කන්සෙප්ට් එකක්. මේ ෆෙයා ලයිට් කියන්නේ අපිට ඕඩියෝ ක්‍රියේට් කරන්න පුළුවන් පබ්ලික් තැන. උදාහරණයක් විදිහට මෙතන අපිට ෆෙයා ලයිට් කියන එක නිකන් ලැප්ටොප් එකක් තියාගෙන හදන්න බෑ. ඔයාට ෆෙයා ලයිට් එක සමහර වෙලාවට බර ගන්නක් ලොකු මුදලක් වැය වෙන සමහර ඩිවයිසස් තියෙන ගොඩක් අය මියුසික් ප්‍රොඩියුස් කරනවා නම් ඔයාට ඒකට පාවිච්චි කරන ඩිවයිසස් එහෙම ලැප්ටොප් එකට කනෙක්ට් කරගෙන මියුසික් කරන කෙනෙක්ට මේ ෆෙයා ලයිට් කියන්නේ මාර සුපිරි තැනක්. ආයිත් වෙන මුකුත් ඕනේ නැහැ. මෙතන ඔයාට කරන්න පුළුවන් දැනට. ඉතින් ඇත්තනම සාමාන්‍ය ෆෙයා ලයිට් ආශයෙන් වෙනම ලෝකයේ වෙනම හයි නෙක්ස්ට් ලෙවල් ගියපු ෆිල්ම්ස් වලට මේක ගොඩක් යූස් කරනවා. ඒ වගේම මෙතන ටිකක් අර අපේ මියුසික් පැත්තට තමයි පොඩ්ඩක් බර වෙලා තියෙන්නේ. ඒ වගේම ඊට අමතරව ඩාවින්චි රිසෝල්ව් එකේ තවත් තියෙනවා විශේෂ ගුණාංගය. ඒ තමයි මේ ඩිලිවර් කියන ටැබ් එක. අපි මේක ප්‍රෙස් කරොත් අපිට සාමාන්‍ය විදිහට මේක රෙන්ඩර් කරගන්න තමයි තියෙන්නේ. එතකොට දැන් මේ ඔයාලා මේ ටැබ්ස් සේරටම යන ගමන් බලන්නත් හැකියාවක් තියෙනවා. දැන් ඔයා වීඩියෝ එඩිටර් කෙනෙක් විදිහට බලයි මේකට සවුන්ඩ්ස් තියනවද නැත්නම් අපි ඉන්ටර්නෙට් එකේ සවුන්ඩ්ස් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේද මේකට බිල්ට් ඉන් සවුන්ඩ්ස් තියනවද කියලා. ඉතින් මේකට බිල්ට් ඉන් සවුන්ඩ්ස් තියෙනවා. හැම එකම නැති වුණත් මෙයාලා දෙන සවුන්ඩ්ස් තියෙනවා. උදාහරණයක් විදිහට මේ සවුන්ඩ් ලයිබ්‍රරි කියන එකට අපි ගියන් පස්සේ මෙතන ඔයාලට ෆ්‍රී සවුන්ඩ්ස් බලා ගන්න පුළුවන්. හැබැයි ඔයාලට ඩාවින්චි රිසෝල්ව් ෆ්‍රී සවුන්ඩ් ලයිබ්‍රරි කියන එක ඩවුන්ලෝඩ් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකත් එච්චර ප්‍රමාණයක් නෙවෙයි. ඒක ගොඩක් ඒකත් ෆ්‍රී එකක්. ඔයාට ඒක අවශ්‍යයි නම් ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලොකු ස්පේස් එකක් යන්නේ නැති නිසා. ඊට අමතරව ඔයාට මෙතන දැන් මේ විදිහට තව ඔප්ෂන්ස් තියෙනවා. මම පළවෙනි ක්ලිප් එක තෝරලා මේකේ ඔඩියෝ ෆෙක්ට්ස් මෙයාගේ ගොඩක් තියෙනවා. ඒ අතර මේ තාත් අන්තිම සෙක්ෂන් එකට ගියාම අපිට මේක ගැන ටිකක් විස්තරාත්මකව විස්තර ගන්න පුළුවන්. විස්තර කවදාද මේක හැදුවේ, මේක ටයිම් කෝඩ් එක මොකක්ද, හරියට අර මෙටා ඩේටා නැත්තම් ඕක රෙන්ඩරින් ඩේටා වගේ ඔයාලට ගොඩක් බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ප්‍රධාන ටයිම් ලයින් එකේ ওই ටික තමයි තියෙන්නේ. ඒක දැන් මම හරියට කලර් කරෙක්ට් කරලා නැති වුණා ඔයාට හරියට ඉස්සරහදි කරන්න පුළුවන් වෙයි. ඊට අමතරව ඔයාට මේකේ ෂෝට් කට්ස් ගැන කිව්වොත් මම අද දවසට බෝනස් ටිප් එකක් විදිහට ඔයාලට ෂෝට් කට්ස් ටිකක් කියලා දෙන්න. ඉතින් ඔයාලා මේකේ එකෙන් එක ගිහිල්ලා ඔයාට මේවා බලන්න පුළුවන්. ඉතින් එක එක විදිහට ගිහිල්ලා මේක ඔයාට කරගන්න පුළුවන්. හොඳයි. මේකේ පළවෙනි සිලෙක්ෂන් මෝඩ් එක. එහෙම නැත්නම් මෙන්න මේ මෝඩ් එක මෙන්න මේ ඔයාලා දන්නවා ඕනෙම ක්ලිප් එකක් මෙහෙම තෝරද්දි අපිට මෙන්න මේ ටූල් එක යූස් කරන්න ෂෝට් කට් එකක් තියෙනවා. ඒ තමයි ඒ ප්‍රෙස් කර ගමන් මේ මෝඩ් එකට මාරු වෙනවා. ඒ වගේම අපි හිතමු අපිට ක්ලිප් එකක් කපන්න ඕන නම් ඒක අපිට ගිහිල්ලා ප්‍රෙස් කර ඉන්න ඕනේ නැහැ. අපි B අකුර ප්‍රෙස් කරපු ගමන් බ්ලේඩ් මෝඩ් එකට ඔයාට එනවා. ඉතින් මෙතනදී ඔයාලට ගොඩක් වැදගත්. ඔයාට අතනට යව ඉන්න ඕනේ නැහැ. මම මේවා ගැන තව ස්පෙෂල් වීඩියෝ එකක් කරන්න. එතකොට ඔයාලට ටක් ගාලා මේ දේවල් එඩිට් කරලා ලස්සනට මේ දේවල් ඔයාලට කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඊට අමතරව ඔයාලට W කියන එක ප්‍රෙස් කරාම මෙන්න මේ මෝඩ් එක බලා ගන්න පුළුවන්. මේ ඩයිනමික් ට්‍රිම් මෝඩ් එක. මේ ඩයිනමික් ට්‍රිම් මෝඩ් එක සහ මේ ට්‍රිම් එඩිට් මෝඩ් එකත් ගැන මම කියන්නේ. T කියන අකුර ප්‍රෙස් කරාම ඔයාට මෙන්න මේ ට්‍රිම් එඩිට් මෝඩ් එකත් ඔන්න එනවා. මම දැනට මේ දේවල් ඔෆ් කරලා තමයි තියන්නේ.
ඕකේ. ඊට පස්සේ ඔයාලට ගොඩක් අවශ්‍ය වෙන දෙයක්. උදාහරණයක් විදියට දැන් ඔයාලට ගොඩක් අවශ්‍ය වෙන දෙයක් තමයි ඔයාලට මේකේ බේසික් මේ පේන ටික. මේ පේන ප්‍රෙෆරන්ස් ටික පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන් සයිසස් එහෙම. මේ අපිට මේ පේන ස්ක්‍රීන් එක මෙන්න මෙතන අපිට ලොකු කරගන්න, පොඩි කරගන්න ඕනේ දෙයක් කරන්න පුළුවන් හැකියාව තියෙන. ඒ වගේම ඔයා වැඩිපුර උවමනාව දෙන්නේ මියුසික් කරන කෙනෙක් නම් ටයිම් ලයින් එකට නම් ඒක පොඩි කරගන්නත් පුළුවන්. ඔයා වැඩිපුර ටයිම් ලයින් එකේ මේ ස්ක්‍රීන් එකට නම් වැඩිපුර අවධානය දෙන්නේ ඒකත් ඔයාට කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලි ඔයා දැන් ඇත්තටම මම ඩාවින්චි රිසෝල්ව් එඩිට් කරන්නම නෙවෙයි ඔයාලට අරගෙන ආවේ. ඇත්තටම ඔයා මොකක් කරන්නත් කලින් ඔයා වෙන ඩාවින්චි රිසෝල්ව් ටියුටෝරියල් බලන්නත් කලින් මේකේ ප්‍රධාන දේවල් කිහිපයකට දල අදහසක් තියෙන්න ඕන නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන්ම නිර්මාණය කරේ. ඉතින් මම හිතනවා අද ඔයාලා මේක බේසික් දේවල් ටික ඉගෙන ගත්තා කියලා. ඊළඟ වීඩියෝ එකේ මේ දේවල් ටික ගොඩක් වැදගත් වෙයි. ගොඩක් ස්තුතියි 300 සබ්ස්ක්‍රයිබර්ස්ලට. එහෙනම් අපි ගිහින් එන්න PC රිවල් එකේ අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරනවා වගේ යාළුවන්ටත් ෂෙයා කරන්න.